දැම්මා. වර අඩෝ. මොකද බං කරන්නේ? හරි. පාඩ අම්මට හැ. හරි. හරි. අන්න මල්ලි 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 අපිට අපිට ඉස්සරහට යන්න පුළුවන්. හරි. එක් හොඳ අඩ වරෙන්ඩ. ආච්චි හරි. යා. බොයිස් ඇන්ඩ් ගර්ල්ස් අද ඔයාලට ගන්නේ පිකෝ පාර්ක්. මං එළියට එන්න ඇති බං. එළියට එන්න බෑ බං. තුන දාන්න. නෑ ඇතුළට ගියාම අපි එළියට එන්න පුළුවන්. ඔයාලටත් කියන්නේ පිකෝ පාක් කියන ගේම් එක කිරීම. ආ what the fuck මොකද්ද මේ අඩ. මොකුත් කරන්න එපා. ඒ මල්ලි මල්ලි මෙහෙ වරෙන්කෝ. මල්ලි මොකද්ද නෑ නෑ මෙහෙ වරෙන් මල්ලි. හරියට හරියට මොන පැත්තද ගියේ? මෙහෙද මෙහෙද? උඩ උඩ නගා මගේ උඩ නගා. නෑ නෑ ඔය අන්න මියා මගුලක් කරන මෙහෙ වරෙන්කෝ. ඌ ඕක ඕක ඕනේ නැහැ මෙහෙ වරෙන්. හරි. එකයි. නෑ නෑ උඩ උඩ බෑ ඔක්කොම 1 2 3 බලන්න බලන්න. හරි හරි. හරි ඔව් හරි දැන් ඉඳපන්කෝ. දැන් මේ නැගපන් මගේ උඩ නැගපන් එකේ මගේ උඩ නැගපන් එකේ. හරි. දැන් මල්ලි නැග. ඕකේ යපන් ඕකේ යපන් ඕකේ යපන්. හරි, මල්ලි වරෙන් මල්ලි වරෙන් හිරුන් ඕන හිරුන් බත් ඉන්න ඕන. කීයකද? හරි. බැරි යන්න. හරි, හරි, නෑ. නෑ අපු දුන්නා නේ ඉතින්. ආ හරි රීට්‍රයි දෙමු. හරි ඇයි පුත්තු අලුත් කරේ රවුන්ඩ් එකේ? නෑ මේක ඕන බං. ඉස්සෙල්ලා මේක කියන්නේ ඉස්සෙල්ලා මේක කියන්නේ ඉස්සෙල්ලා මේක කියන්නේ ඉස්සෙල්ලා ඒක දැන්. ඒක තමයි බං අම්මු ගාව යන්නේ බං මම කිව්ව උඹලට. නෑ ඒ ඔයාලට තේරුන්නේ නෑ. හරි දැන් යමු. හරි ගත්ත ගත්ත ගත්ත. වරෙන් වරෙන් මල්ලි වරෙන් හිරුන් අරෙන්. එපා එපා ආහු. ඒ ඕ නෑ නෑ ඒක කරන්න විදියක් තියෙනවා. හරි බොහෝ ඉඳන් ඔය ඉඳන් ඔය බොහෝ ඉඳන් බොහෝ ඉඳන්. මල්ලි තල්ලු කරහන්කෝ මල්ලි. නෑ එපා එපා. දොරේ හරි. උඹ කර. උඹ උඹ තල්ලු කරන්න. කියන දේ කරවන්. ආ අතෙන් අතෙන් උඩින් පනින්න නේ. ඔව් ඔව්. මම දන්න පොඩ්ඩක් දන්න අය හිටියේ බං. උඹලට තේරුණා. සැලේ හොඳේ. අර කවුද බලන්න ඉස්සෙල්ලාම යන්නේ ඉස්සෙල්ලා අඩෝ මම යකෝ ඉස්සෙල්ලාම. අඩෝ අඩෝ what the fuck මන් නේ කියන්නේ. තේරුණ වරෙන් මූ මොනවද බං කරන්නේ? අඩෝ එන්න පුළුවන් බං. ඔව් එන්න පුළුවන් ඒක දැන් කිව්වේ. ඒ කොහොමද බං ආවේ? එස්නි. ඒ මේ රවුන්ඩ් එක උපරිම විනාඩියකට අඩුවෙන් ඉවර කරගන්න බලමු. ඔව් අනිවාර්යෙන් අනිවාර්යෙන්. මම ඉන්නම් කරගන්න අඩෝ අඩෝ කොහෙද බං ඉන්නේ බං? අන්න අපෝ මේ අපෝ. අපෝ අපෝ. ඒ මේක ගන්න බෑ බං ඉස්සෙල්ලා. ඒ කවුද? ඔය ටෙස්ටිං බං. ඒ මට මාව පෙන්නන්න ඒක නෑ යන්නේ. කවුද ඉන්නේ මේකේ? ඒ කොහොමද? මම ඉන්නේ මම අර අපි තුන් දෙනාම ඉන්නේ. මොකද්ද කරන්න හරි දැන් W බං ඔක්කොම D බං D බං පොඩ D D බං. ඔව් ඔව් වැඩි වෙනවා වැඩි වෙන්න එපා වැඩි වෙන්න එපා. තව හිටා තව හිටා. බං ඒ ඔව් බං ඔක්කොම බං හිටන් මම එකපාරක බන්න. ආ ඔව් ගන්නවනේ. නෑ, හරි, හරි. ඔයා එක තැන එක්ක බන්න. නෑ එකයි. හරි. නෑ හරි හරි. දැන් W W නෑ. W තොබහන් මුත්ත උඩ මෙහෙම කරමු, මෙහෙම කරමු. මායි මල්ලි එස් බං ඉන්නවා. ඩී බං ඉන්නවා. ඔබ ගානට ඩී බං එක. හරි හරි. හරි දැන් W නේ. ඔව්, W W W. හරි දෙකම ඔබන් ඉඳහන් බං. නෑ, W විතර දෙකම ඔබන් ඕන, දෙකම ඔබන් ඕන, ඉඳපන්. අම්මු ගාවනේ. ඇයි බං මේ ලොල්. හරි, ලොල්. දැන් W බං ඉඳහන් බං. දැන් මොකද්ද? දැන් උඩ වෙලා, උඩ වෙලා, උඩ වෙලා, උඩ වෙලා. හරි, හරි. අරකට පැන ගන්න. ඔන්න දැන් හිරුන් උඹගේ අතේ වැඩේ තියෙන. ඔය අපි කීටිකෝ බං ඉන්නේ නේ බං මල්ලි. පැන, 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 පැන. දැන් පනින්න එපා, දැන් පනින්න එපා. උඹ මොකද යකෝ කරන්නේ? මෝඩ කොට. අයියෝ දැන් පුළුවන් නම් අර එහෙම මතු යන් කනොතෝ. අනේ උනේ නන්නානේ. දැන් ගහමු, දැන් ගහමු, ගහමු. ඉතින් බෑ කෝ මොනවද බං කරන්නේ? පැන, පැන, පැන. පැන, පැන. පොඩ්ඩක් දැන් උඹ දෙන්න බං ඉඳයි. ආ, අපි ඔබ බං ඉන්නේ, අපි ඔබ හරි, පැන, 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 පැන. දැන් වම් පැන, වම, වම. හරි, චෙක් පොයින්ට් එක, චෙක් පොයින්ට් එක. හරි, හරි, හරි. හරි, හරි. ඊ දැන් ඊ මට බෑ. අනේ හුකා නන්නානේ. මැරෙ, මැරෙ, ඉක්මනට මැරෙ, ඉක්මනට. මැරිය, මැරිය, හරි, මැරිය. හරි, ඌ. උඹලා දෙන්න. ඉතින් පුත් එක පැත්තකට ඔබහන් උඹලා දෙන්න. අපි මොන පැත්තට ඉබ්බත් බං උඹ බන්න, උඹ බනගෙන් තමයි වැඩ වෙන්නේ නේ බං මල්ලි. හරි, දැන් ඒක ඔබහන්, දැන් ඒක ඔබහන් හොඳේ. හරි, දැන් උඩ පැන, උඩ පැන, උඩ පැන, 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 පැන. අම්මු එනකොට පැන. ආ, හරි, පැන්න, පැන්න. ඔව්, ඔව්, ඔව්. හරි පැන්න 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 පැන්න. දැන් පැන්න දකුණ දකුණ. තා පොඩි බිම් බා. ඈ ආ යතුර යතුර යතුර. ඒ මං පැන්නේ නෑ එතන. ඈ අනේ කන්න. හරි හරි යපන් යපන්. කොල්ලා වැද්දා කොල්ලා වැද්දා. අපි නැත්තම් කොරයි ලබ්බා සමග ප්‍රෝග්‍රෑම් එකේ මායි මල්ලි ඉන්නේ. නේද මල්ලි? ඔව්. සුබුන් එක. අනේ පුක තමයි යකෝ මම තමයි එතන රිස්ක් එක ගත්තේ. උඹලා දෙන්න ගන්න මදි උන්නේ නෑ. බලහන්. මල්ලි මොකක් කරේ එහෙම වුණාද බං? එල්ම මට ඒ අර මොකද තුනක් කියලා තියෙන්නේ බං. අඩ අනේ කපලා ගියා. බලමු කවුද යන්නේ කියලා. ඒ නෑ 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 මොකක් හරි තියෙනවා ඊ. අඩෝ. හරි නේ රෝල්. අයි. නෑ නෑ. ආ නෑ බං ඒක එහාට මෙහාට එනවා. ඊ මං අනේ හුකා ඔය පොඩි පාට මං පාර බදලා. අර මල්ලි අර යමන්. 1 2 3. පැන පැන පැන. ආ හරි හරි මට තේරුණා මට තේරුණා. මේකට තුනම එන්න ඕන. මල්ලි මල්ලි තුනම එන්න ඕන මල්ලි. වරෙන් ඒක තමයි නැතුව යකෝ ඒකේ තුනක් ගහන්න. පාර අරකට දෙක ඈ. දැන් පල්ලෙහාට එන්න. අරක එනකොට එකෙක් උඩ පැනපන් එකෙක් උඩ පැනපන්. මෙහෙට වරෙන් මෙහෙට වරෙන්. ආ උඩ පැ ආ දැන් පැන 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 පැන. ඊ. වරෙන්, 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 වරෙන්. උඩ පැනපන් උඩ පැනපන්. ඒ එකෙක් කරට එන්න ඕන එකෙක් කරට එන්න ඕන බං. ඊ පොඩිද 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 පොඩිද. අපා වරෙන්, වරෙන්, මම දාලා යන්නේ. වරෙන්, වරෙන්. හරි, හරි. පැන මල්, ආ, ඌ බයි. ල බං අර යතුරත් තරම් ගෙවන බං. අඩෝ අනේ. වරෙන් බං. ඊ පොඩිද මට දෙන ෆයින් එක මොකක් කරන් එනවා එකපාර. පොඩිද අන්න ඊ එපා පොඩි. අන්න 1 2 3. හරි හරි මල්ලි. ඊ එපා පොඩි උඩ නගින්න උඩ නගින්න පොඩිද බං. අනේ බං වරෙන්. උඩ අනේ රීති බං දෙනවා එකට පයින්. පැන, පා, පැන. දෙකයි. එපා. අනේ මොකද? ඔව්, උඹ දෙන්න. ඔබ යනවා ඇතුළට. බඩ එපා මේක. මල්ලි වරෙන්, මල්ලි වරෙන්. අන්න. 1 2 3 පෑ. ආ හරි, හරි. අරකටත් වැඩි වෙලා යනවා මේක. ඔව් යකෝ. අන්න උඹ උඩ වෙලා 1 2 3 පෑ. අන්න දැක්කනේ මල්ලි නැත්තම් කරයි ලබ්බන්නේ බං මල්ලි. ලිය. අපි නැත්තම් කරයි ලබ්බස් සමග ප්‍රෝග්‍රෑම් එකෙන්. ආ දැන් මොකද? දෙවන පහේ ඉන්න ඉතින් මොකද වෙයි දන්නේ. ආය. ඒ අරුන් එක කරන්න ගිහින් අපිට කරන්න බෑ. ඒ මොකද මේ? ඒ ඔක වදින්න දෙනවා. මේ යන්න දෙන්න, ඔය බෝලේ යන්න දෙන්න, බෝලේ යන්න දීපන්. උඩ වෙලා උඩ. අබ්බා යකෝ වදී යන්න දෙන්න කියලා. ආ රීති. අන්න එක දෙක පහ. ඔව්, උඩ එක දෙක නගින්න ඕනේ, තුන. අනේ. එක දෙක තුන. ආ හරි. ඔව්, උඹ කන්නේ. මම අර නෙවෙයි, මල්ලි. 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 ආ, රි, ආ, අනික කියන්න. අම්මට තාව වුණද බං? අනේ, ආ. උඩ නගින්න එපා බං. ආ, ඔන්න 1 2 3 බං උඩ. එන 1 2 අම්මට ස්පීඩ්. ආ, ස්පීඩ් බං. අම්මට. ආ, ආ, හරි, ඉවර, ඉවර, ඉවර. තවනේ අර අනේ වරෙන් බල්ලෝ. වරෙන්. ඔව් කාලතුවක්කුව. මැරෙන්න ගියා මල්ලි. අපනේ මැරෙන්න එකපාරට මැරෙන්න ගියාම සිතාවට. වරෙන් වරෙන්. මැරෙන්නේ නෑ කො මැරෙන්. ඉක්මනට විනාඩි ඒ විනාඩි ආ. නැන්තන් ආ තා පොඩ්ඩෙන් කෙලෙනවා බං මල්ලි. විනාඩියට කලින් ඉවර කරා. විනාඩියට කලින් ඉවර කරා කියපු හින්දා හොඳේ. විනාඩි 30න් කරමු මේක. මොකද බං මේ කරන්නේ? ඔය ඔක්කොම හත් ඒවා නේ ඕනි. ඔව්, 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 ඒ කියන්නේ ඕල් 7 කියලා තියෙන්නේ. මල් ලොක්. මාත් ලොක්. උඹ ලොක් නෑනේ බොරු කියන්න එපා. ඒ ඔක්කොම හත් ඒවා හුත්තු කරන්න තියෙන්නේ. මොන මොකක්ද ඒ කරේ? එක්කෙනෙක් දෙකක් කරන්න ඕනේ. හත් පහක්. වැරදි කරා වැරදි පොඩි. ඔක්කොම හත් ඒවා දාන්න ඕනේ. අන්න හය හතයි. අන්න තුන. මම හරිනේ ඒක. පොඩි ඒ කියන්නේ ඔක්කොම හත එනකොට උඩ පනින්න ඕනේ එහෙමද? අන්තිමේ කරපන්, අන්තිමේ කරපන්. ඒක ආපහු දාන්න රීස්ටාර්ට් කරපන්. මල්ලි දා. අන්තිමේ කරපන් හැවුනේ ඒක. මේ එහා කොනේ දෙක මල්ලි කරපන්. මැද දෙක මං කරන්න. උඹ එහා කොනට බලයන්. උඹ එහා කොනට බලයන්. ආ 1 2 ආ. ආ, යකෝ බීජ කොනේ. වැරදුනා. හත දා. හරි රීස්ටාර්ට් නෑ. නෑ 1 1 2. උඹ මෙහෙ ඉන්නේ. යනවකො මගේ ඔළුවෙන්. හරි. පල්ලෙහාට බෑ බං දෙටි. මං මේ අනේ මේ පොන්නෝ. මේ තැන් දිගේ ඉඳපන්. 6 7 6 ආපුවම උඩ පෙන බං. අනේ තනියෙන් මේක නතර කරලා ඉඳන් මේක නතර කරලා ඉඳන් මේක නතර කරලා ඉඳන්. ඔය දෙක කඩපන්. රිස්ටාර්ට් දාන්නද? රිස්ටාර්ට් දාන්නද? නෑ ඔය දෙක කඩපන්, ඔය දෙක කඩලා දාපන්. උඩ මැල කඩලා දාපන්. ඇයි දෙකත්? අනේ බං එකපාරට බෑනේ බං. ඔබ මේ කරපන්. නෝමල් මේව කරපන් නෝමල්. ඔව් අන්න ආපහු සියකුර දැම්මනේ බං. අයියෝ. පොඩි දැන්. අනේ පහ පහ ඔන්න ඔය කරලා දාපන්. හරි මං කොනේම දෙක. ඒ මුලින් දෙක කරපන්. අමාරුයි බං ඒක. හරි ඔන්න හත හොඳේ හත හත හිමිහිට කරපන්. එක පාරක් උඩ පැන්නාම උඩ පැනෙන්නේ නෑ නේ බං එච්චර. ඔව් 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 ඒක තමයි. ඒ ස්පේස් බං පනින්න ඕන බං හිරුන්. මගේ දෙක ඉවරයි. මගේ දෙක ඉවරයි. ඔයගොල්ලෝ කරගන්න ඕනේ නේද? අනේ වරද්දන්න නම් එපා. අනේ අර පැනෙන්නේ නෑ නේ බං. අයියෝ B එකෙන් පස්සේ B එකෙන් පස්සේ තියෙන්නේ. ඒ එච්චර උඩ පැනෙන්නේ නෑ නේ බං. ආ. අයි. හිලුවක් කරේ පොඩි. අනේ හතේව ටිකක් දාලා දුන්නනේ. හරි හරි ආයි ලාස්ට් ට්‍රයි. හරි එකක් දැම්මා එකක් දැම්මා. ඈ? හරි හරි. කන්න එපා. හරි. හරිද? ආ හිරුන්ට හුකා මල්ලි. දැම්මා. රිස්ටාර්ට් දාන්න. වැඩක් නෑ දැම්මට අරු B එකක් දාලා තියෙන්නේ බං. ඈ? ඔහොම ඉඳ බං. ඔබ කොන්න බලයන්. ඔබ මං මේ දෙක මං මේ දෙක මං මේ දෙක. හරි දැම්ම එකක් දැම්මා. හය ආව ගමන් දාපන්. ආ හරි හය ආපු ගමන් හය ඇට්ට ගියා එපාර. ගයි. ඕ. ලොක් කරන්න ලොක් කරන්න. ඇයි බං මගේ දෙකට ඉන්නේ නිදිල්ල අර මැද දෙක කරපන්. අයියෝ මට තේරෙන්නේ නෑ ඇත්තටම. මැද එකක් හරි බං. කැරි අමාරුයි මේක. බො මැද බො මැද බො බො මැදට බො මැදට බලන්න. මම මැද දෙක. හරි හතේ දෙකක්. හතේ දෙකක් කරා ඉවර. අනේ ඉතින් හරි බෑ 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 පොඩි දා. හරි හරි මෙච්චර ප්‍රැන්ක් එක කරලා දැන් හරියට කරන්න. ආ ඉවරයි ඉවරයි ඉවරයි. ඔය දෙකක් දානවා. D එක යට වැටලා තියෙනවා. ඒ අනේ හරියට කරන්න හොඳ හරියට කරන්න. ඔන්න දාපන් එකයි. හතයි. මගේ එක නම් පහින්. ඒ මං දෙකම කරා මං දෙක කරා. උඹලා දෙන්න තමයි තියෙන්නේ. අනේ මේ උඹට අන්න මේ ලොල්ල වදිලානේ තියෙන්නේ. මේ ගෝල අට දාලා. අයියෝ එහෙනම් ඉතින් බොරුට දාපන්. එකයි දෙකයි තුනයි. ආ හරි එකයි දෙකයි. හය හත්. ආ නේ ඉතින් එක දෙක. අනේ බං පැනෙන්නේ නෑනේ බං සමහරුන්ට. ඒ මොකද බං පැනෙන්නේ නැත්තේ? ඒක හරියට ගානට වයින් ඕන බං. ඒ මල්ලි වික්ක, හරි හරි මල් වික අයි යකෝ මල්ලිද මට ගියාම මල්ලිද? ඇයි බං එහෙම කැරියට ගන්න හිරොන? මල්ලි? මල්ලි ගියා බං උනාවා. මල්ලි පණ පිටින්ද? මල්ලි උඩ පැනහන් ඉක්මනට. ඔය මේ දාපන්. උඩ ගියා කියලා. අයියෝ. නෑ. හරි ඔන්න මට තව එකයි. දාපන්. හරි මාත් එක දෙන්න. මට තව එකයි. අනේ ඉතින්. කවුද ඒ පුක දුන්නේ? කවුද ඒ පුක දුන්නේ? ආ වැරදුනා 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 ඒක වැරදුනා. අනේ අයියෝ. අච්චර හොඳට ආපු එකට කෙලවුණානේ බං ෂි. හරි ඔන්න. එකයි දෙකයි තුනයි. හරි. හරි මාත් හරි. මත් හරි මං දෙකම හරි. ඒ බය කරන්න ඔය කියන්නේ ඉතින් වෙන්නේ. ඔන්න හරියට වෙලාවටම උඩ බැලුම කියා වෙලාවට හය ආපුවම. අනේ හුකා. හරි. යස් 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 යස්. මේ පලය පලය ඉක්මනට දොරකට පලය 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 ඔක කරන් විනාඩි 10ක් විතර ගියා බං ඕකට. ඊට කලින් කරා. කපහන් කපහන් අත්තට කට්ටල තමයි. ඒක කට්. ඒ මොකද කියන්නේ? ඉතින් මොකද මේ දන්නේ වෙන කරන්නේ. ආ බැලන්ස් බැලන්ස් බැලන්ස්. ආ ඕ මල්ලි ඔබ ගණන් කරේ කාගෙන්ද බං? ඒ දැන් අර දැන් මෙහෙමයි. ඔය ඔබ දකුණු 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 මුලින් මේ පැත්ත මුලින් මේ පැත්ත බං මුලින් මේ පැත්ත මුලින් මේ පැත්ත. මං ඒ පාර පනින්න. හරි දැන් මෙහෙ අයියෝ. මල්ලි අයින් වෙයි. පොඩි මම යන්න මල්ලි. මල්ලි මේ හරි. තෙරුන් මං රෙඩි. අරේ ඒක අර හරිය ඉද්දිව පයින් ඕන බං. ඔව් බං. දැන් නේ දැන් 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 ආ ඒත් බෑ බං. පොඩි දැන් පොඩි දැන් පොඩි දැන්. දැන් හරි දැන් පොඩි ඒ දෙ පොඩි දැන් ඔබත් ඉඳන්කෝ. බල දෙන්න නෑ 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 ඔබල දෙන්නම ඔය පැත්තට පලයන්. ඒ පාර එකෙක් විතර වම් පැත්තට බලලා මේ මෙහෙට යන්න. දැන් හරි දෙන්නෙක් ගියොත් අවුල් නෑ බං. දෙන්නෙක් ගියොත් මේ පැත්තට අවුල්. ඒ ඔබ බලයන් මල්ලි අනිත් පැත්තට, ඔබ බලයන් මල්ලි අනිත් පැත්තට. නෑ නෑ පොඩි දැන් පොඩි දැන් එකෙක් ඉඳන් ඔම්ම. නෑ නෑ දෙන්නෙක් හිටියොත් අවුල් මේ පැත්තට. මෙහෙම කරන්න තියෙන්නේ බං මං ඉතින් ඔබ එක ඔතන ඉඳන් පොඩි දැන් මල්ලි පොඩි දැන් මල්ලි පනින්න බං. මල්ලි ඉරුණු බොගේ ඉඳන්. ඔය බෑන් බෑන් කරපන් දැන් කරපන්. ආ හරි. ඔබ බඩ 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 බඩ. අයියෝ. ඒ මේකේ මොකක් හරි. අනිත් පැත්ත අනිත් පැත්ත අනිත් පැත්ත. ඒක දැක්කේ නෑ බං. නෑ බෑ නෑ බෑ. හරි. නෑ එකයි දෙකයි හරි. බලන්න අනිත් පැත්ත අනිත් පැත්ත. ඒ ඒ ලෝ අනේ මල්ලි වරෙන් අඩෝ. මල්ලි අර පැත්තට පලයන්. ඔව් හරි ඉහළ බලන්න ඉහළ බලන්න. එපා මල්ලි මෙහෙට වරෙන් මල්ලි මෙහෙට වරෙන්. නෑ. බං දැන් මල්ලි වරෙන් මල්ලි වරෙන් මල්ලි වරෙන්. බලන්න බලන්න. හරි. හරි අපිට පුළුවන් අපි පොඩි ප්‍රැන්ක් එකක් කරේ. හරි මෙච්චර හරි දැන් කරමු දැන් කරමු. හරි දැන් දැන් ඔළුව ජිකල් වෙලා තියෙන්නේ. මල්ලි වරෙන් මල්ලි වරෙන් මල්ලි වරෙන් මල්ලි වරෙන් මල්ලි වරෙන් මල්ලි වරෙන් මල්ලි. හරි අවුල නෑ අවුල නෑ අවුල නෑ. ඒ, හරි මං හිරු පෙන හිරු පෙන දැන් පෙන දැන් පෙන දැන් පෙන දැන් පෙන දැන් පෙන. හරි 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 හරි. ඔහොම ඉඳා ඔහොම ඉඳා ඔහොම ඉඳා. දැන් වැට්ටේ නැත. ආ ආ මම හිතුවේ හැමිනුණා කියලා බං. මල්ලි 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 මගේ සටන පාවා දුන්න බං. ඒ මම හිතුවේ හැමිනුණා කියලා බං අර අතන බිමට වැටලා. බත් එක අතට ගත්ත විතරයි කන්නේ. අඩ තප්පර මත් තමයි. මොකද්ද මේ කරන් තියෙන්නේ? මොකද්ද කරන් තියෙන්නේ? මං කොහෙද බං ඉන්නේ? ආ හරියට නවත්තන්න. What the fuck? අඩෝ මෙන්න. ආ එකයි ගන්න නවත්තන්න තියෙන්නේ නේ. ආ 1:20යි. දැන් what the fuck? ඒක නම් ගහන්න බෑ බං. මල්ලි නෑ මල්ලි බත් එක නවත්තලා මේ කාවම අඩෝ ගහපන් අඩෝ වරෙන්. දැන් ඉතින් වැඩක් නෑ පොඩි දැන්. 1:20 0 අතර නවත්තන්න තියෙන්නේ හිරුන්. හරි. ආ හුකා වැරදිනේ බං. ඒ එකතුවක්ද බං එන්නේ දෙන්නේ? පොඩි දා පොඩි දා නෑ නෑ ඒ පොඩි දා මොකද්ද බං කරන් තියෙන්නේ හරියට? පොඩි දා මං මේ බැලුවේ. මේ උඩ යන වෙලාව මොකද්ද එතකොට අර? ඒ මේ ටික එකතුවක්ද යන්නේ? ඔව් මං හිතන්නේ. එහෙම පොඩි දා. ඔව් ඔව් ඔව්. 1:20 0 අතර කරා. 1:28 අපර හරිනේ. ඌ අට බං. තව අඩු වෙන්න ඕන. පොඩි නෑ නෑ නෑ. මෙතන අපි ගානට හදන්න ඕන. පොඩි දා. හරිද? 1:20 තුන් දෙනාම එකට යන්න ඕන බං. ආ හරි හරි හරි. මට තේරුණා. හරි දැන් බටන් එක එබුවාම එකක් නැති වෙනවනේ. ඔව්. ඔබ එක දාපන්. මම මල්ලි 20 දාන්න. තප්පර 20 20. පුළුවන්? ඔබ විනාඩියට හරියට බලයන්. පුළුවන් වේද බං? අපි දෙන්න 10 10 දාන්න, තප්පර 10 10 දාන්න. මට දාන්න. අනේ බෑනේ උකා. මේ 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 කොහොම හරි 1:20 0 4 එන්න ඕන. ආ හරි. පොඩි දා. වරෙන් හොඳේ. පොඩි දා. ආ මොකද්ද බං ඒ කරේ? දැන් මං කීයක් දාන්න ඕනේ? පොඩි දා, උඹ මල්ලි 10 තප්පර 10 තප්පර 10. තප්පර 10 10 වගේ එනකොටම දාපන් හොඳේ. මොනාද බෑ බං ඒක එන්නේ ස්පීඩ් යනවා බං මෙතෙන්ට වරෙන් මෙතෙන්ට ළඟටම වරෙන් ළඟටම වරෙන් අයියෝ දැන් ඉතින්. ඔය මේක බෙදපන්කො පොඩ්ඩක්. නෑ නෑ මෙහෙම කරපන්. ඒ ගානටම එන්න ඕනේ නෑ. 1:20 අඩුවෙන් එන්න ඕන කොහොම හරි තුන් දෙනාගේම හොඳේ. පොඩි දැන් හරි අඩුම වෙනකොට බලයන්කෝ. තප්පර 10ක් වගේ තියෙනකොට. මල්ලි පුතා. බලන්න පොඩ අපු මේක කරා මගේ අතේ මේ වුණා බටන් එක. අන්තිම තප්පර 10 දී වගේ බලයන්. බං ඉස්සර බං අඩු මොළ කාරයෝ කියලා දායි. බයි මේ ඇත්ත අමු ගාවේ බං අපි. තප්පර 10ක් අරකට වැඩිය අඩු ගාණක් දාන්න ඕනේ. බලයන්. What the fuck? නෑ. ප ප ප ප දැන් බෑ බෑ. ඉරුන් මල්ලි. මල්ලි. හරි ඔන්න. බලයන් ඔන්න පොඩි දා. 1 2 බලයන්. ඒත් මදි බං. අයියෝ. පොඩි මං කියනවනම් පණ 1 2 3 4 5 6 7. අඩෝ. ඒ පහත, ඒ හත, ඒ පහ. ඒ ආපහු, ආපහු කවර, ආපහු කඩා ගන්න බං. මේ වුණා, මේ වුණා, බෑග් වුණා, බෑග් වුණා. අයියෝ. එන්න. 1 2 3 4. ඒක වැඩක් නෑ මම කියන වෙලාවට බලපන්. ඒක හිතන්න එපා, ඒක හිතන්න එපා. අනේ ඉතින් හැමෙනවනේ ඉතින් දැන්. එකයි මේ හරි, හරි. 1 2 3 1 පණ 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 හොඳේ. මල්ලිගේ පෑගුණා බං, මල්ලිගේ පෑගුණා. හොඳේ 1 2 3 1 පණ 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 හොඳේ. මං අඩුම තප්පර 10ක් දාලා දෙන්න. නෑ නෑ 1 2 3 කියනවනම් පැනපන්කෝ. පැන්නා. දැන් පැන, දැන් පැන. ආ යස්, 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 යස්. ආ. මං හින්දා තමයි, මං තමයි ඒ කට් කරලා අන්තිමට එක දාපන් හොඳේ. ඔක්කොම දාන්න එපා, අඩු මොළ කාරයෝ කියලා ඉතින් ඔය. ඔව්. ෆක්. කැරිම ගවයෝ. What the fuck? ආ අපෝ මේක. අම්මට සිරි. ඒ බෝල දෙකක් ගත්තේ මොකටද බං? නෝමල් උඩ වෙනම නේද මං බෝල දෙකක් ආවේ කොහමද? මාත් එක තැන හිටියේ. උඹ ගාව බෝල හතර, තව දෙකක්, එකක් තිබ්බ වැඩිපුර. උඹ ඒකත් ගැව්වා බං. කොහොමද ගහන්නේ බං? ගහන ඕකට ගහන, ගහන. අඩෝ ඒ නෑ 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 මේක බිම වැටෙන්න දෙන්න එපා. මේ එක බෝලයක්වත් බිම වැටෙන්න දෙන්න එපා. බිම වැටුණොත් ඒ උඹේ පැත්තට ආවොත් උඹ හරි, ගහපන්. හරි. මගේ පැත්තට ආවොත් මං ගහන්නේ. හරි. අන්න. එහෙම කරමු. අන්න. අන්න, අන්න, බෑ, බෑ, බෑ. ඔන්න. අඩෝ. What the fuck? නෑ නෑ. මල්ලි, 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 මල්ලි. මල්ලි පැනපන්, මල්ලි පැනපන්, මල්ලි ගහපන්. මල්ලි ගහපන්. ගහපන්, මල්ලි. අයියෝ. What the fuck, මොකද බං උනේ? ආ. මේ උඹේ බෝලේට විතරක් ගහපන් මුලින්. ආ. කෙලින් ගිහිල්ලා. අර මල්ලි පොක දුන්නා නේ ඉතින් මාර බලහන් ඉවරයිනේ. අයියෝ. මං නෙමෙයි, මං නෙමෙයි. ආ, උඹේ නේ. බෝලේ උඹ මගේ පැත්තට නෙමෙයි මොකටද? මේ මං මෝඩි මං ළඟ තව බෝලයක් තියෙනවා මං ළඟ. ඒ ගන්න. අඩෝ මල්ලි පැනපන් අයියෝ. හරිද? හරි, හරි, ඔය දෙක කරමු, ඔය දෙක කරමු. දෙක එකයි දැන්. හරි, ඕකට පයින්, ඕකට පයින්, උඩ කරන්න තිබෙන ෂේප් එකේ. හරි නේ. යව් ඉතින්. හරි. හරි, හරි. ඕක සම්පූර්ණ. පැන මල්ලි මේකෙන් ගහමු, මේකෙන් ගහමු. ආ, එකෙන් ගැහුවා. එකෙන් ගැහුවා. එයා. අන්න. මේ හරි නේ. ඔය ඉල් ඒ පැත්තට පයින් එපා, කෙලින් පැනහම් බෝලෙට කෙලින් කෙලින් පැනහම්. ආ, හරි, හරි, ආයි ෂොට් එක දාමු. ආයි. අන්න. ඔබ පැත්තට පයින් යන්න එපා, කෙලින් පැනපන්. ආ, ඔව් නේ බං. ආ, එක තැන නිදහන් පනින්න එපා, පනින්නත් ඕනේ නෑ, එක තැන නිදහන්. එක බෝලයක් තියෙනවා. එක තැන නිදහන්, එක තැන නිදහන්, පනින්න ඕනේ නැහැ. ඒරුන් එක තැන නිදහන් බං. උඩ පනින්න ඕනේ නෑ බං. පුරුදු, පුරුදු. ටෙක්නොලොජි යන්න මල්ලි කෙලියා. ඒක එන. ආ, දැන් කරන්න ඕනේ, දැන් පැත්තට පැන. දැන් තමන්ගේ බෝලේ පොඩ්ඩක් බලාගනින්. අනුන්ගේ බෝලත් හරි, හරි, තමන්ගේ බෝලේ කෙසේ වෙතත් ඒ හරි, හරි, බෝල හතරම ගියා උඩ. හරි, එකක් ඉවරයි. අයියෝ. නේ, නෝ, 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 නෝ. අයියෝ, එකක් කරනවා. නෝ, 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 නෝ. අඩෝ, මම කොළ පාට එක කන්ට්‍රෝල් කරන්න කියලා හිතා වෙන මොකද්ද කන්ට්‍රෝල් කරලා තියෙන්නේ කියා. මගේ රතු උනේ මං කොලේ කියලා හිතේ මතක් වුණේ ඉව මට. ඒ මට ඒ තුන් දෙනා උඩ ඉන්න පැය ගාණක් තිස්සේ ඔය. හරි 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 තා දෙකේ තා දෙකේ. ඒ මන්ට පැමිණලා පේන බං අන්තිම එකට වෙලා යන හැටි. ඔන්න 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 ඔන්න. අන්න නා. මල්ලි මල්ලි පලයන් පලයන්. හිරුන් පලයන්. මල්ලි මල්ලි මෙහෙට එනවා මල්ලි මෙහෙට එනවා මල්ලි මෙහෙට එනවා මල්ලි මෙහෙට එනවා. ඔන්න ඔන්න. අර ඒක වදිනේ. තා එකේ ඔව් ඒක වැදුනේ. තා එකේ තියෙ. අඩෝ what the fuck තා එකේ. ඒ වදිනයි. හරි. දැන් ඕක බලන් ආ බලන් ඉඳන් බලන් ඉඳන් හොඳේ බලන් ඉඳන්. තමන්ගේ කැරක්ටර් දිහා බලන් ඉඳන්. මොකද එන්නේ? ඉතින් ඒක හරියට ගහමු බං. ඔව් ඔව් අන්තිම එක. හරි. ආ යස්. ආ ඒක යස්. අපි දෙන්නා. අඩෝ යතර. ඒක දහමින් මං මේක බිමට එන්න කලින් යන්න ඕනේ. නෑනේ. දැන් නෑ වගේ මං වුණොත් කියලා මං දැන්. කායක කැරියා. එයා වෙත් මේකනේ බං. ඒ තව 38න් කරපු එක හොඳම එක. ඒ මොනවද මේ මොකද්ද මේ කියන්නේ? අපිට බෝල්ට ගහන්න තියෙන්නේ. ආ නෑ වද්දන්න තියෙන්නේ වද්දන්න තියෙන්නේ. ඔහොමම ඉන්න. මල්ලි අතෙන් බලය ඔය ඒක අතෙන් බලය ඉවර වෙන තැනට බලයන්. මල්ලි අර තව පොඩි ඉස්සරහට නෙයි. මල්ලි තව පොඩි ඉස්සරහට. ඈ? ඔතන එපා ඉන්න. තව පොඩි මෙහෙට. මල්ලි වම් පැත්තට. මෙතන හිටියනම් ලොකු නෑ මල්ලි මෙහෙ බං. ඒ බැ මොකක්ද මොනවත් තියෙන්නේ නෑනේ බං. උඩ උඩට උඩට යන්න ඕන බං මඩ. උඩ වනින්න ඕන මං හිතන්නේ එකෙක් එනකොටම. ඉරුණ වම් පැත්ත දකුණු දකුණට ඉරුණ දකුණට. ඉරුණ දකුණ ඉරුණ ඉරුණ දකුණ නෑ නෑ ඔබ නේ මම මල්ලි ඊළඟට වැටෙන තැනට බලයන්. අන්න එහෙම. ඒක උඩට දාන්න ඕන බං. මල්ලි උඩ පනින්න එපා. ආ මල්ලි උඩ පනින්න එපා. නෝමලි දා මල්ලි උඩ පනින්න නැතුව ඔක වැටෙන තැනට බලයන්කෝ. අතෙන්ට වැටෙන අනිත් තැනට බලයන්. දකුණට. ආ පොඩි දා වැරදි. පොඩි. ඉතින් තව පොඩි පැත්තට පරින්. මල්ලි උඩ පනින්න එපා බං. ඒ මොකද්ද බං අර? මොකද්ද බං කියන්නේ? ඒ නැති. ආ ඔතන වැටෙනවානේ. කැරීම ගේමක් දෙන්න වෙනවා මං දන්නවා තේ. නෑ හිරුනි නෑ හිරුනි එතන විදා. මල්ලි එතන අතන ඉඳන් උඹලා උඩ වනින්න එපා මට විතරයි කරන් තියෙන්නේ. උඩ පයින් ඔයා. උඹ වෙලා උඹ හරි තැන නේ බං මල්ලි ඉන්නේ. උඹ මං ඉන්න තැන පරි. ආ. ඒක දාන්න අමාරුයි අප්පා ගොඩක් කටේ වදිනවා අර. හිරුන් උඩ පයින් උඩ පයින් හිරුන්. ඒකේ හිතන තරම් ලේසි නෑ බං මල්ලි පට්ට අමාරුයි. අම්මට සිරි එන හිරුන්. තාම එක බෝලයක් දැම්මේ නෑ කියලා මතක් වුණාම. අඩ විනාඩි. අඩෝ. අද මේක පුළුවන් වේද බ? නෙක්ස්ට් මිෂන් එකට යන්න මං නිකන් අහන්නේ. මං එතකන් බත් ටිකක් කන්න. ඊළඟ එපිසෝඩ් එක අපි ඊළඟ එකෙන් ගේමු නේ බං. මේකෙන් ගෙනාව බඩුම තමයි. ඔයාලට ඊළඟ එපිසෝඩ් එක පිකෝ පාක්කේ ඊළඟ මේකෙන් ගෙන්නම් අදට නිමා කරනවා මේ එපිසෝඩ් එක. මේ තමයි ගේමින් පිකෝර් නෙවෙයි පොඩ වැරදුනා බං. මං පකෝ. ගේමින් පකෝ YouTube channel එක නෙවෙයි, ගේමින් පිකෝ YouTube channel එක.